අයිබෝන් මම අද තරුණ පරපුරට කියන එකම පණිවිඩය තමයි පුලන්තර ව්‍යායාම කරන්න. නිරෝගීකම කියන දේ ගන්නට බෑ. ගෞතම බුදුරජාණන් වහන්සේත් කියලා තියෙනවා ආරෝග්‍ය පරමා ලාභා කියලා. නිරෝගීකම එච්චර උතුම්. ඉතින් ඒ වගේම තරුණ පරපුරට මම කියන්න ඕන ස්ටෙරොයිඩ් නම් ගන්න එපා. ආටිෆිෂල් දේවල් ගන්න එපා. මම අවුරුදු 10ක් 15ක් තිස්සේම මම බොන්නේ උදේට කැඳ එකක්, කංජි එකක්. ඒක හදලා දෙන්න අපේ ශ්‍රියාකාන්ත කියන මගේ මිත්‍රයා මේ වැඩ කරලා ඒකම මොලේ. ඒකේ තියෙන්නේ චිකනුයි, මුරුංගා පොලයි, ඊට ඉස්සෙන් දවසේ බතුයි, නිවිතේ ඔය සිල් දේවල් තවද කංජි එකක් තමයි උදේම ගන්න. ඊට පස්සේ දවල්ට කෑම කනවා බොම ස්වභාවික කෑම කන්නේ. ඉතින් මම ජනතාවට කියනවා මේ ලංකාවේ ඇත්තටම කන්න දේවල් ගොඩක් අඩුයි දැන්. පළතුරු කන්න බෑ. ඒකටත් හොරගා කරනවා කාබයිඩ් කනවා එකට. එතකොට මාළු වල ෆෝමලින් කුකුල් මස් වලට ඉන්ජෙක්ෂන් ගහනවා. එක දේවල් කරනවා. එතකොට හරම් මස් හරි එළු මස් තමයි ඉතින් කන්න පුළුවන්කම තියෙන්නේ. ඒවල තමයි ප්‍රෝටීන් වැඩිම කියලා කියන්නේ. නමුත් මාළුත් හොඳයි කියලා තමයි දොස්තරලා කියනවා. ඉතින් ඒක තමයි පණිවිඩය. අපි මම දිගට මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න නිරෝගීකම රැක ගන්න හැටි, එක්සර්සයිස් කරන්න හැටි, කොච්චර පැය ගණන් නිදා ගන්න ඕනද, රෙස්ට් කරන්න ඕනද, දේවල් කතා කරමු ඉස්සරහට. ඒකෙන් මම හිතනවා තරුණ පරපුරට හොඳ දෙයක් වෙයි කියලා. මම දැක්ක බහුගෙට ගිහිරීති මම පල්ලන්සේනේ පුරුත්තාපර කඳවුරේ හිටියා. 400 දෙනෙක් හිටියා රෝල් එකේ. කියන්නේ 400ක් හිටියා දරුවෝ. ගොඩක් දෙනෙක් අවුරුදු 16 ළමයිත් හිටියා. සමහර අය හිටියා අවුරුදු 16 න 25 30 අතරේට. 99ක් කුඩු වලට පුරුදු වෙලා. කුඩු, හෂිස්, ගංජා, අයිස්, ස්ටෑම්ප්, කව්බොයි, කව්ගර්ල්, එක්ස්ටසි මේවට පුරුදු වෙලා තරුණ පරපුර විනාශ වෙලා තියෙනවා. අපි දැක්ක ළඟදී ක්‍රිකට් ක්‍රීඩකයෙක්ගේ ළඟ කුඩු තිබිලා වුණා. අද තරග තහනමකට ලක් වෙලා අද ඉන්නවා මේක වන්දනාකාරී. තරුණ පරපුර සමහරු ජිම් ගියාට ඒ ජිම් ගිහලා වැඩක් නැහැ. මොකද හේතුව? ඒගොල්ලෝ ස්ටෙරොයිඩ් පාවිච්චි කරලා ජිම් යන්නේ. ෆිට්නස් නැහැ. එනර්ජි නැහැ. කුඩා පුම්බගෙන ඉන්නවා. නමුත් ශක්තිය නැහැ. ඒද මං කියන්නේ හැම වෙලෙම නැචරල් දේවල් පාවිච්චි කරන්න. නැචරල් විදියට ඉන්න. ස්වභාව ධර්මයට එකගව ජීවත් වුණොත් නිරෝගීකම රැක ගන්න පුළුවන්. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.